ආයිබෝන් ඔයාලට what is sans serif serif fonts මොනවද කියලා තමයි මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ. ඉතින් font ගැන කතා කරනවා නම් අපිට සාමාන්‍යයෙන් ඔළුවට එන්නේ text එකක්. ඒ වුණාට අපිට මේ typography පැත්තෙන් එහෙම නැත්නම් designing පැත්තෙන් කතා කරනකොට මේ ගොඩාක්ම අපිට මීට වඩා font කියන දෙයට වඩා දෙයක් අපිට හිතන්න අවශ්‍යයි. අපි මේ font කියලා කතා කරන දේවල් නෙවෙයි ඇත්තටම font කියන්නේ. ඇත්තටම ඒවා typefaces. කොහොමද ඒවා typeface වෙන්නේ කියලා මම කියන්නම්. ඒ කියන්නේ අපි Arial font එක ගත්තකින් Arial font එක අපි bold කරනවා එහෙම නැත්නම් italic කරනවා මොනවා හරි custom අපි දෙයක් මොනවා හරි decorate එකක් කරාට පස්සේ තමයි ඒක font එකක් වෙන්නේ. නැත්නම් මේ Arial font එක typeface එකක් විදිහට තමයි ගණන් ගන්නෙ. අපි මේ typeface ගැන කතා කරනකොට ප්‍රධාන විදිහටම කොටස් දෙකකට අපි බෙදාගෙන කතා කරනවා ප්‍රධාන විදිහටම. නමුත් ඇත්තටම ඊට වඩා categories තියෙනවා මේ typefaces බෙදා ගන්න. ප්‍රධාන විදිහටම බෙදාන දේ තමයි මේ serif ඒ වගේම sans serif කියන්නේ. මේ designer කෙනෙක් වගේම අනාගතයේ designer කෙනෙක් වෙන්න ඉන්න ඔයා මේක අනිවාර්යෙන් දැනගන්න ඕන දෙයක්. දැක්කද වෙනස? මේ serif font සහ sans serif font අතර තියෙන්නේ පොඩි simple ඔයාලට මතක තියාගන්න පුළුවන් වෙනසක්. ඒ කියන්නේ serif font වල තියෙන්නේ stroke එකක්. ඒ වගේම sans serif font වල මෙහෙම stroke එකක්වත් මොනවා හරි decorate මොනවා හරි දෙයක් නැහැ. ඔයාලට මේ font දෙක අඳුර ගන්න හරිම ලේසියි. ඉතින් මේ කියන typefaces දෙක කොහොමද පාවිච්චි වෙන්නේ භාවිතා වෙන්නේ කියලා අපි කතා කරමු. දැන් මේ serif typeface එක ගත්තොත් ඒවා ගොඩක්ම පාවිච්චි වෙන්නේ පොත් පත්තර වගේම ඒ වගේම මැගසින් වල. මොකද ඒක ගොඩක්ම readable speed font එකක් නිසා. මොකද මේ font එක කියවීමේ හැකියාව වගේම වේගයක් වැඩි කරනවා. serif කියන්නේ සාම්ප්‍රදායික සහ පැරණි typeface එකක්. එතකොට මේ sans serif කියන්නේ නවීනම typeface එකක් කියන්න පුළුවන්. දැන් මේ දෙකෙන් වැඩිම හොඳ මොකක්ද කියලා මගෙන් අහන්න එපා. මොකද මේ font පාවිච්චි කරන්නේ client කියන font typeface එක අනුව. එහෙම නැත්නම් අපි decide කරනවා මේක මොන වගේ typeface එකකට යන්න ඕනද කියලා. මේක serif font එකක්ද ඕන, මේක sans serif font එකක්ද ඕන, එහෙම නැත්නම් මේ වගේ මොන වගේ typefaces එකක් ඕනද කියලා අද ඉඳලා ඔයාලා කල්පනා කරන්න ඔයාගේ design එකක් කරනකොට. ඉතින් තවත් වීඩියෝ එකක් හම්බ වෙමු. ඔයාලට ආයිබෝවන්.